ඉතින් අදාපි ඇවිල්ලා තියෙන්නේ පොඩ්ඩක් විශේෂ තැනකට. ඉතින් මොකද්ද? අද මම ඔයාලා එක්කන් ඇවිල්ලා තියෙන්නේ පරිගණක අංගණය පෙන්වන්න. ඉතින් මේක ඇවිල්ලා usecomputers.lk කියන තැනට තමයි ඔන්න අදාපි ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් ඉතින් මෙතන මොනවද කියලා බලන්න අපි යමු usecomputers.lk එකට. अभी हेशान टेक्निक यूट्यूब चैनल की हर दे वीडियोस बनाने का टीम मंगीला कंप्यूटर शॉप हेम पेनवा इतना से कंप्यूटर असेंबल करने गुडक देव कील दिन ई थिंक मंग थिंग गुडक तौर तो थ्रू मन देखो अलग मे यूज कंप्यूटर्स डॉट एल के मन देख मैं कंप्यूटर्स अंगने मट हितना मेकना विस्तर टीका मगे वीडियो बलने का टीरा कील दिन उन्होंने ඉතින් අපිට චුට්ටක් විස්තර කිව්වොත් මේ වලේ මොකද්ද මෙතන වෙන්නේ මම තියෙන්නේ සර් අතරම දිනනවා අපි ඔස්ට්‍රේලියාවේ භාවිතා කරන ලද මොනිටර් කම්පියුටර්ස් ඒක පරිගණක උපාංග අපි ආනයනය කරලා අපි තොග සහ සිල්ලර දෙකම විකුණනවා තොග වශයෙන් විකුණන ඒවට වඩා කියන්නේ තොග වශයෙන් විකුණනවා සිල්ලර වශයෙන් විකුණනවා නමුත් අතරම අපි තොග මිලටම දෙන ගානම තමයි අපි normal retail දෙන්නේ ඒ ගානම තමයි लंकावे गुडाक सामान्य बिलोते लंका अडूम प्राइस तीन अभी तमाइ मिशीन मुंटर इतना लंका ब्रांड न्यू क्वालिटी मुंटर हम क्वालिटी अतीन कद यूरोप सह श्री रटवाटे ईटम्स तमाइ हम क्वालिटी तीन क्वालिटी अति लाइफ टाइम अतना अभी का तीन मिशीन मोनीटर्स एक्तमें इतनी सामान्य वाला षपेगा गीतेम कंप्यूटर्स गंडे बोलवा मेतन टावत वाला एक्सपीरियंस कर वाला परगण अंगड़ एम तीन अत्यवन कंप्यूटर्स मोनीटर्स तीन इतनी वाले कमी का एक्सपीरियंस कर वाले चेक कर लाला विधि बल्ल के कस्टमर्स गंड पुलवाणी इतनी अन्नी शात मैं फेन अभी ඉතින් වලේ මොන මොනක් තියෙනද දැන් used computers කිව්වහම මොනක් තියෙනවා i5 first gen i3 first gen මේ වගේ ඉඳලි ඉවර වෙලා තියෙනම i5 8 gen 9 gen 10 gen වගේම් තියෙනවා. ඒ කියන්නේ assemble කරපු PC මත් තියෙනවා. assemble උත් තියෙනවා brand උත් තියෙනවා. brand උත් තියෙනවා. ඒතර parts එනම ගන්න ඕන. parts එනම ගන්න ඕන හෙත් තියෙනවා. ඒ කියන්නේ ඕනම් parts එකක් අපිට brand new second hand ගන්න පුළුවන්. ඉතින් පේනවනේ කොච්චර වටිනාද කියලා දැන්. අපි ගාව තියෙන ඕන තරම් parts සහ ඒ කියන්නේ machines තියෙනවා සාමාන්‍යයෙන් මම අපි roughly කිව්වොත් එහෙම machine 4000කට ලං වෙන්න තියෙනවා. computers. එතකොට monitors තියෙනවා සාමාන්‍යයෙන් 7000කට ලං. ඒ තරම් ප්‍රමාණයක් මෙතන තියෙනවා. ඉතින් මෙතන ඇවිල්ලා ඔයාලා office එක නේද? ඉතින් සාමාන්‍ය office එක සර් මේ පැත්තෙන් එනවා නම් මට technical එකේම අපිට වෙන්නන්න පුළුවන්. अभी का तीन ब्रांड न्यू सह यूज देखा मत ही है ना आप जो टाइम टेक्निकल के बारे में हरी आप ही ना यार टेक्निकल लांच वाला है उन वाके तीन निकले एक्सेप्शन ने आई थिंक मैं कहता हूँ ये टेक्निकल पे अत्यंत ओ मैं कहता हूँ आप ही टेक्निकल लेगे तामने तो मितना तमाई आप ही कंप्यूटर रिपेयरिंग असेंबलिंग चेकअप करने ऑटोमेटिक कल दिन सर्विस पाव ऑटोमेटिक कल दिन मेतन मेती सर अपे फर्स्ट जेन सह सेकंड जेन मेशीन टीका मेतन दीन अभी का तीन रुपया नमदास नमसीट इलट तीन ब्रांडेड मेशीन फर्स्ट जेन नमदास नमसी उठे दीन इतोट ऐके सामान्य विडमागटे बलोते सर को गंट ඉකන 15 14 යනවනේ ඉතින් අපි i5 i3 first gen දෙනවා නමදාස් 900 ඉඳලා branded machines. මේ වගේ අපිට quantity එකක් තියනවා දෙන්න. second gen එහෙම second gen third gen තියනවා 19900ට ඒ වගේ ගණන් වලට තියනවා. i5 fourth gen එක විශේෂයෙන්ම කියන්න ඕනේ i5 fourth gen එක තියනවා 19900ට. 19900ට. ඔව්. ඉතින් i5 fourth gen එකක් වල ඉතල බලන්න ඒ වගේ price එකකට මිලදී ගන්න පුළුවන්ද කියලා. ඉතින් මේ වගේ computer එකක් ගන්නවා නම් හරියම දැන usecomputers.lk තමයි. बला गुडक बलानी टेक्निकल मुना तीन बलना मित्र तम से टेक्नीशियन बैठी अन्नी हर अभी मेपे बलूत्म अभी मेपे तम बला मोनीटर्स बिल्ट इन मशीन मैं बिल्ट इन मशीन मैं मेशीन का कौन मेशीन का प्रश्न तीन कट्टी मोटे दिखम गण दिखम गण थानी अरे बेटे सीरम विंड
වටිනා මං හිතන්නේ. හරි එතනින් එහාට ගියාම තමයි මම දැක මේ ලැප්ටොප් එහෙමත් තියෙනවා. ලැප්ටොප්ස් තියෙනවා. ලැප්ටොප් කොහමද තියෙන්නේ? ලැප්ටොප් තියෙනවා 19900 ඉඳලා උඩට. 19900 ඉඳන් උඩට ලැප්ටොප්ස් ඕන තරම් තියෙනවා. ඕන තරම් තියෙනවා. उपरी में यूज मस हेकता ऑस्ट्रेलिया अभी मैं पर्सनल यूज मे गाँव अभी मेकोलांगे गाँव कंपनी वो कंपनी वाले दंड विधि अगर तीनागोलो సావనే మాస హ్యాంగ్ హైట్ వగే అప్డేట్ ఇరు అప్డేట్ ఎద్దర తీన కడిం పావిచి కరపోటి కే రీప్లేస్ కల్ల ఇగల్లో స్టోరేజ్ ఎకట తీయలా ఇట్ పస్సే ఇగల్లో లోకు స్టాక్ యాక్ హెదునట పస్సే హోల్సేల్ దేనా అపి హోల్సేల్ తమే గాన్ని ఇదిన్ వాలా ఎదర మెతన గాత్తుత్ అర తని కంప్యూటర్స్ నేమే వాలా కంప్యూటర్ షాప్ వగే కరన కట్టి ఉనత్ అవిల్ల ఎతి తరం వాలట తోగ గాన్న పులువన్ నేద మిహట ఎనా అపే వౌనియావ మడకలపువ అనురాధపురే పొలొన్నరు మాదర గాల్ల ఇయగే లోకు దేన్ దుర పెతియలిం పవా మెతెంట ఎనా ఇకన్ కంప్యూటర్ షాప్ కరన కట్టి కరన కట్టి ఓ నువర పెత్తే దిగన హేమ ඒ පැත්තෙන් එහෙම ඇවිල්ලිවර වෙලා කෙලිම මොන්ටර් 30 40 ඒ වගේ අරගෙන යනවා එකපාර මැෂින් එහෙමත් 50 60ක් ඒ වගේ ගන්නවා ඉතින් ඒක තමයි මාත් දැන් බැලුවේ දැන් මෙතනට ආවම වාරිය හිතන්නුනේ සාමාන්‍යව මෙතනට මුලින් බලන්න ආව කියන්නේ වාට ෂොප් එකක් උනත් තනියම දාන්න පුළුවන් ඒ තරම් අඩුවට ෂොප් මේ කම්පියුටර්ස් ගණ්ඩක් තියෙනවා ඒ වගේ තමයි ඕන තරම් ස්ටොකුත් තියෙනවා ඉතින් ඒ හින්දා තමයි මම දැන් ගොඩක් හිත ගියේ මෙතන බලන්න ඉතින් අපි බලමු තව මොනවද මේ පැත්තේ එන්න තියෙන්නේ මම දැක්ක මෙතන මේ අර සේරම ඇසෙම්බල් කරපු PC ත් තියෙනවා ඔව් අපි මේ PC එකල්ල තියෙනවා වෙනවා i5 6gen ඒවා 8GB RAM දාලා i5 4gen 4gen එතකොට 6gen මේ HP machines G9 casing වලට දාලා ඒ විදිහට i7 3gen පවා තියෙනවා මෙතන ඔයාලා බිල්ඩ් අප් කරලා කියන්නේ ඔක්කොම PC එක දැන් කවුරු කෙනෙක් ආවොත් අර ඇසෙම්බල් කරලා ඉන්න ඕනේ නෑ ඔව් මෙතෙන්ට සමහර ලාට ගොඩාක් ක්‍රෑෂ් වෙනවා ඔව් ඒ කියන්නේ එක දිගට කස්ටමර්ස් ලා සමහර ලාට ගංගර මොහොමෙම අනිත් පැතල් බලනකොට හමුදා වගේ ඉන්න තරමට ඉන්නවා. ඉතින් ඒ වගේ වුණාම අර රෂාවයක අපිට වැඩ කරගන්න අමාරුනේ. එවලෙම ගහලා දෙන්න මැෂින් ගොඩක් ගිල්ලා. ඒ නිසා අපි ඇසෙම්බල් කළාම ගන්නට රෙඩි කරලා තියෙනවා. ඒතර ආපු ගමන් කස්ටමර්ට දෙන්න පුළුවන් නේද? අත්‍යවශ්‍ය වෙන්න ඕනේ නැහැ. ගත්තා කියයි. ප්‍රශ්නාවක් නැහැ. මේ විදියට දෙන්න අපි හදලා තියෙනවා. මැෂින්ස් තියෙනවා. මොනිටර්ස් ටික ඔක්කොම චෙක් කරලා මේ විදියට හදලා තියෙනවා. හරි. අපි දැන් මේ විදියට බැලුවේ ටෙක්නිකල් පැත්ත. අපි එන යන්ද ඔයාලා තව මොනවද ස්ටෝරේජ් එක තියෙනවා. අපි යන්න පැත්තිය බලන්න. තමයි අපේ ස්ටෝරේජ් එක සාමාන්‍ය මේ බොක්සස් වල ඔක්කොගෙම තියෙන ඉතින් ආපු මොනිටර්ස් කම්පියුටර්ස් තමයි මෙතන i5 4th gen සෙට් එක මේ ඔක්කොම යන්නේ මේ සෙට් එක 19900යි 20900යි ඒකට තමයි යන්නේ මේ ඒක ඇසෙම්බල් කරලා තියෙන PC එක නේද ඔව් මේ 4th gen i5 ඔරිජිනල් Windows පාවා ආපු මැෂින් මේක ඔරිජිනල් Windows එකේ තියෙන මැෂින් 19900 දෙනවා 900 ඉඳන් ගන්න තියෙනවා තියෙනවා ඉතින් මම දැක මේ මොනිටර්ස් එහෙම ගත්තා මේ දැන් Dell මොනිටර් එකක් නේද ඔව් මේ අඟල් කීයද Dell මිසක් අඟල් 30 මේක අපි 25කට වගේ දෙනවා. මේ සයිස් වලට දැන් ඔයාලා බලන්න දැන් පිට ෂොප් එකකින් වගේ ගන්නෝ නම් ඒ ප්‍රයිස් එක ගන්න බෑනේ. බෑ සාමාන්‍යයෙන් 35ක් වගේ වෙනවනේ. මොන්ටරයක් තමයි ඒ. ඉතින් දැන් සාමාන්‍යකට එකක් ගන්න ආවත් ඔයාලට අර නිකන් අර තොග දින ගන්නට ගන්න පුළුවන්ද? පුළුවන් අපි හොදා දෙන්නේ. ඉතින් ඒ කියන්නේ හැමෝටම එකම ප්‍රයිස් එකට දෙන්න. එකම ප්‍රයිස් එකට දෙන්න. ඉතින් කොච්චර වටිනවද කියලා තේරෙන්න ඇතිනේ. තන හරි අපි උටර් වෙත නේද? හරි මමත් බලන්න තියෙන. ඔව්. මේ ඉල්ලුවරලා අපේ දැන් මේ මොනිටර්ස් වෙන වෙනම මෙයා කරලා තියෙනවා. ඔව් මේ ඔක්කොම තොග දෙන්න රීටේලර්ස් දෙන්න ඒ විදිහට අපි ගාව 450 50 ඉඳලා 600 වගේ වෙනකන් ඔක්කොම ටික තියෙනවා. ඔව් මන් දැක්ක දැන් මෙතන මේ බ්‍රෑන්ඩඩ් ගත්තා බ්‍රෑන්ඩඩ් ගොඩක තියෙනවා. ඔව්. දැන් මේ වගේ පවර් සප්ලයි එකක් සාමාන්‍ය කොයි වගේ ප්‍රයිස් එකක් වෙනවද ඔයාලා? මේකස 6 මේ 500 එකක් නේ. හ්ම්. මේක යන්නේ 3000ක් 3000 200ක් වගේ එයාට තමයි. ඒක ගන්න පුළුවන්. පුළුවන්. ඉතින් ඔයාලා වොරන්ටි එකක් එහෙම
ඒකනේ මෙච්චර කාලයක් shop එක තියෙන්නේ නැහනේ ඒකනේ customer satisfaction එක නැත්තම් ඉතින් අවුරුදු 20ක් එක දිගට තියනවා කියන්නේ ඉතින් customer ලත් එක්ක මම එතකොට 4 වසරේ පටන් ගන්නකොට මෙච්චර කාලෙක දැන් තියෙන shop එක අපි වැඩ කරන්නේ නැති මොන්ටර්ස් repair කරන්නේ හ්ම් ඒ මොකද එහෙම මොකද repair කළා වැඩක් නැහැ ඒක customer රවට්ටන දෙයක් අපි repair කරන මොන්ටර් එකක් දුන්නොත් එහෙම customer ට උපරිම මාස 6ක් වගේ තමයි පාවිච්චි කරන්න ඕනේ හ්ම් ඊට පස්සේ මොන්ටර් එක මොකක් කරලා ඉඩක් කියලා සෞත් වෙනවා ඒකගේ රවට්ටන වැඩ කරන්න කියලා මේ වගේ තීරිය වෙලා යකඩ වලට හරි මොනවට හරි එහෙම නෙමෙයි වැඩක් නැත්තම් දෙනවා කලින් ආයේ කස්ටමර්ට බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් විදිහට දෙන්න. ඒ විතරයි අපි දෙන්නේ. يعني මොනිටර් එකේ يعني සමහර කට්ටිය නම් අඩුවට ගන්න. ඒ කට්ටියට අපි ගාව B grade මොනිටර්ස් තියෙනවා. يعني අර පොඩ්ඩක්. ආ වල grade වලට. ඔව් ඒ කියන්නේ අර පොඩ්ඩ හීරිලා වගේ තියෙන ඩිස්ප්ලේ එකේ හීරිලා වගේ තියෙනවා තියෙනවනේ. ඒකත් ඒ කස්ටමර්ට ඒක සර් මෙන්න මෙතන හීරිලා තියෙන්නේ මේ විදිහට තියෙන්නේ. පෙන්නලා තමයි දෙන්නේ. එක දෙයක් පාරක්වත් බොරුවට අඩු හංගලා දීලා නැහැ. කස්ටමර්ට ඒක ඇංගිල්ලින් මෙහෙම කරලා පොයින්ට් කරලා පෙන්නලා දෙනවා. මොකද සමහර කස්ටමර්ස්ලා කියලා තියෙනවා ඇත්තටම. මේක මටවත් පේන්නේ නැහැ නේ ඔයා කොහොමද දැක්ක කියලා අහලා තියෙන්නේ ඇත්තටම අහලා තියෙනයි විදිහට එතකොට අපේ දැන් මේ තියෙන මොනිටර්ස් තමයි මේ ගොඩක් තියෙනවා මෙතන මේ බොක්සස් බොක්සස් ඒ කියන්නේ සාමාන්‍යයෙන් කන්ටේනර් දෙකක් තුනක් එනවනේ අපිට ඉතින් එතකොට පොඩ්ඩක් අර අන්පැක් කරලා ඉවරලා කරගන්න අමාරුයි ඉතින් ඒක නිසා ගොඩක් මේ විදිහට තියලා තියෙන්නේ තාම පැකින් වලින්වත් අරගෙන නැහැ අලුතෙන් ආව කන්ටේනර් එක නේද නෑ ඔව් මේ ඒ කියන්නේ කන්ටේනර්ස් දෙකේම පැකේජ් මේ අඩික මෙතන තියෙන මේ පැත්තේ ෆස්ට් කන්ටේනර් එක අර පැත්තේ තමයි සෙකන්ඩ් කන්ටේනර් එක දැන් මේ පැත්තේ බොක්සස් ඕපන් කරලා තියෙනවා අර පැත්තේ තව බොක්සස් ඕපන් කරලවත් නැහැ මම දැක්කේ. තාම සීල් එකක් කඩාගෙන හම්බුනේ නැහැ. ඉතින් ඇත්තට මට මොකක්ද දන්නවද මෙතනට ආවම හිතුනේ? මම නිකන් අර කම්පියුටර් ෂොපින් කරන්න ආවා වගේ. ඉස්සෙල්ලා නම් මෙහෙම රැක් ගහලි වෙලා කට්ටියට තෝරගෙන යන්න තමයි තියලා තිබ්බේ. ඔව්. නමුත් ඒ විදිහට දැන් අර පොඩ්ඩක් කරන්න අමාරුයි ටයිම් එකක් නෑ. ටයිම් එකේ තියෙනවා. පොඩ්ඩක් බිසි වෙලා තියෙනවා අපි. ඉතින් මම දැක්ක විතර මේ අන්පැක්වත් කරලා තියෙන බොක්සස් තියෙන මේක මොනවද තියෙන්නේ? මේක සර් හයි එන්ඩ් ගේමින් මවුස්. මේ මවුස් එක සාමාන්‍ය ප්‍රයිස් එක කොහොමද වෙන්නේ? මේ වට සර් අපි තාම ප්‍රයිස් එක ඩිසයිඩ් කරේ නැහැ. හ්ම්. මේක ගොඩක් වෙලාට 18500 සහ 19000 ඒ වගේ නේ ඇවරේජ් එක කියන්න පුළුවන් නේ මේ කාලේ හැටියට. ඉතින් මෙතනට එන්න මම බලා ගන්න පුළුවන් අපි. මේ ටිකේ තියෙන අපේ කේබල්. කේබල්ස් සැතියෙන් තියෙනවා මම දැක්කා කේබල්ස් ආර් පෙට්ටි වල ස්ටොක් දාලා තියෙනවා 50000 60000 එච්චර කේබල් තියෙනවා. එක එක වර්ගවල වලින් මේ තියෙන්නේ සාමාන්‍යයෙන් මේ හබ් කේබල් USB හබ් කේබල් මොනිටර් එකේ මේ කියන්නේ මැෂින් එකකට ගහලා මොනිටර් එකට ගහුවම මොනිටර් එක වැඩ කරන්නේ USB හබ් එකක් විදියට. හබ් එකක් විදියට. ඔව් මේ කේබල් තියෙනවා. එතකොට මේ ඩිස්ප්ලේ කේබල් එක TV කේබල් එක. ඒ කියන්නේ ඉතින් අර කම්පියුටර් එකක් හදනවා නම් අර ගන්න නැති දෙයක් නැහැ. කේබල් එකේ ඉඳන් මැෂින් එකට නම් ඕන එකක් තියෙනවා. ඔව් ඒ කියන්නේ සාමාන්‍යයෙන් DP කේබල් ම ඇති සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම 20000කට ළඟ වෙනදී DP කේබල් ම තියෙනවා. ඔව් දැන් මේ දැන් කේබල්ස් ගත්තාම ඒවා සෙකන්ඩ් හෑන්ඩ්ද බ්‍රෑන්ඩ් නියුද තියෙන්නේ? බ්‍රෑන්ඩ් නියුද තියෙන්නේ. කේබල්ස් සේරම බ්‍රෑන්ඩ් නියුද තියෙන්නේ නේද? දැන් මේ වොරන්ටි එකක් වගේ එහෙම කේබල්ස් වලට සාමාන්‍යයෙන් ඔව් අපි සාමාන්‍යයෙන් ඉතින් අර මැෂින් එකට දෙන කේ ඒ කියන්නේ කේබල්ස් වලටත් වොරන්ටි එකක් තියෙනවා. ඔව් මන්ට තියෙනවා. මේක මේකට වොරන්ටි දෙන්න අපිට බය වෙන දෙයක් නැහැ. ඒකට තමයි සර් ඇත්තටම අපි මේ ඒ විදිහට ඔරිජිනල්ම ගේන හේතුව ඒක. ඒක ඉතින් නැත්තම් ඉතින් මෙහෙම වාලා ක්වොලිටි එකට වැටික් කරන් ගිය නැත්තම් අර කිව්වා වගේ අවුරුදු 26ක් මේ විදිහට දිගට කරන්නේ බෑ නේද ඇත්තටම? ඉතින් ඔන්න අද අපි ආවේ usedcomputers.lk එකට. ඉතින් ඔයාලවන්න මාත් එක්ක ගියා පොඩි විසිට් එකක්. ඉතින් usedcomputers.lk මේ shop එකේ කියලා මේක showroom එකේ මොනවද තියෙන්නේ කියලා ඉතින් මුල ඉඳන් අකටම ඔයාලා මාත් එක්ක දැක්කා වීඩියෝ එක හරහා. ඉතින් මාත් එක්ක ඉන්නවා දැන් මාත් එක්ක ආපු මේ අයියා. ඉතින් අපි චුට්ටක් අහමු ඔයාලා එනවනම් මේ වගේ computer එකක් ගන්න නැත්නම් ඔයාලා තොග පිටින් ගන්න එනවනම් ඔයාලා shop එකක් කරනගෙන එන්න. ඉතින් මේ කොහෙද තියෙන්නේ ඔයාලා usedcomputers.lk එක? අපේ තියෙන්නේ මේ shop එක පන්නපිඩියේ තියෙන්නේ. අපේ address එක නම්බර 44 old road පන්නපිඩියේ. මහරගම පැත්තේ ඉඳලා එනවා නම් සාමාන්‍යයෙන් මහරගම ඉඳලා කිලෝමීටරක් වගේ එනකොට Y junction එකෙන් පරණ පාරට දාලා මීටර 350ක් වගේ එනකොට තමයි අපේ shop එක තියෙන්නේ. එතකොට ඔයාලට හරියටම location එක දැනගන්න නම් Google Map එකේ laptop factory Lanka සහ usedcomputers.lk කියලා ගැහුවා නම් හරියටම අපේ location එක එනවා. ඒ වගේම තමයි වාට ඕනම් parts එකක් select කරගන්න වාට දැම්මන්න පුළුවන් වාගිලා Google එකේ search කරන්න usedcomputers.lk කියලා. ඉතින් වාට බලා ගන්න පුළුවන් මෙයාලේ website එක. ඉතින් website එකට ගිහිල්ලා වාට අවශ්‍ය කරන ඕනම් parts එකක් brand new second hand වාට කැමතිම parts එකක් ඒක අරන් buy කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද අපි usedcomputers.lk එක වාට පෙන්වන්න ආවේ. ඉතින් මං හිතනවා අදගෙන video එකත් වාට අනිවාර්යෙන් වැදගත් වෙන්නද කියලා. ඉතින් වාට මේ usedcomputers.lk එකේ contact number එකක් වගේම මෙයාලේ location එක ඒ වගේ තමයි මෙයාලේ website link එක මම පාල description එකේ පාලනි comment එකේ වාට දාලා තියෙනවා. वाड़पुलाने लिंक सर आगे बड़ी विसीट दाँडे अदा मे वीडियो वेदगा पार्टी लाइक बटन प्रेस कर वीडियो लाइक के दाने रहा चैनल अर्थ में जॉइन अदम ऐसा टेक्निक चैनल की वीडियो बल्कि पार्टी सब्सक्राइब बटन क्लिक कर बेल और प्रेस कर हम तक रही आयुदास ब्रांड वीडियो की ऐसा टेक्निक यूट्यूब चैनल की।